ආදරයට පාටක් තියෙනවා. ආදරයට හැඩයක් තියෙනවා. ආදරය අල්ලන්න පුළුවන්. ආදරයට අල්ලන එක නෙවෙයි. ආදරයට අල්ලන එක වෙනම කතාවක්. ආදරය අල්ලන එක වෙනම කතාවක්. මාතිතුරේ ලංකාවටම ඉංග්‍රීසි උගන්වන හොඳම ප්‍රතිඵල පෙන්වන වැඩිම සුදුසුකම් සහිත සඳකැලුම් සර් හොඳටත් උඩින් පියාඹන්න. ඒකේ අපි ඉංග්‍රීසි භාෂාව කියන සියලුම වචන වර්ග 8කට බෙදෙන හැටි මම පැහැදිලි කරනවා. කොටස් 8කට බෙදෙනවා කියලා පැහැදිලි කරා. ඒක සාර්වර්ගීකරණයක් ඒකේ. ඒකෙදී අපි ඉගෙන ගත්ත මෙන්න මේ වගේ නාම පද, ක්‍රියාපද, නාම විශේෂණ, ක්‍රියා විශේෂණ, සර්වනාම, විපාත පද, සම්බන්ධක සහ විශ්මයාර්ථ පද කියලා පද වර්ග 8ක්. අපි ඉංග්‍රීසි වලින් ගත්තොත් nouns, verbs, adjectives, adverbs, pronouns, prepositions, conjunctions, interjections. මෙන්න මේ විදිහට අපිට වර්ග කරන්න පුළුවන් පොළවල් 8ක් ගන්න. අපි ඉංග්‍රීසි භාෂාව තුළ තියෙන සියලුම වචන අපි ගොඩ ගැහුවොත් මොනවද වර්ගකට පිළිගන්න ඉතින් පැහැදිලි කරගන්න. දැන් ඒකෙන් අපි සියල්ලම එක සැරේ ගන්න නැතුව එක කොටසක් විතර අරගෙන නාම පද කියන කොටස. nouns කියන එක තමයි classify කරනවා. classify කරනවා කියන්නේ වර්ග කරනවා. classification of nouns කියන්නේ නාම වර්ග වර්ගීකරණය. තමයි නාම පද අපිට ගත්තාම ඒක මෙන්න මේ වගේ පොළවල් මහකට ගහන්න පුළුවන් කියන එක තමයි මේ සටහනේ මම පෙන්නලා තියෙන්නේ. ඒකවල මොකක්ද මේ සටහනේ පෙන්නන්නේ? proper nouns. proper nouns කියන නාම පද දෙකෙන් proper nouns කියලා කොටසක් අපිට වෙනම අයින් කරන්න පුළුවන්. නැත්නම් වෙනම කොට ගන්න පුළුවන්. proper nouns කියලා කියන්නේ සංඥා නාම කියන්නේ. සංඥා නාම කියන්නේ දැන් අපි සිංහලෙන් හඳුන්වනවා. නැත්නම් විශේෂ නාම කියලා අපිට හඳුන්වන්න පුළුවන්. මේක අනිත් නාම පද හතරෙන් පැහැදිලිව වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක තමන්ට අනන්‍ය වූ පද විශේෂයක්. ඒක දැන් උදාහරණයක් ගත්තොත් කසම් කියන. මේ කසම් කියන පදය හැමෝටම කියන්නේ නැහැ. ඒ ළමයට විතරයි කියන්නේ. ඒ වගේ මාතර කියනවා මේ මාතර කියන නගරයට ටවුන් එකට විතරයි කියන්නේ. ජනවාරි කියනවා මේ ජනවාරි මාසෙට විතරයි අපි ජනවාරි කියන්නේ. මාස 12 මාස 12යි ජනවාරි මාසෙට විතරයි. ෆ්‍රයිඩේ කියන්නේ සිකුරාදාට විතරයි. සතිය දවස් 7ක් තිබුණා නම් සිකුරාදාට විතරයි ෆ්‍රයිඩේ කියන්නේ. නැතුම් හිතන වෝටර්ෆෝල් ඕනතරම් දියලි ඕනතරම් තිබුණාට දුම් හිත කිව්වොත් අපි දන්නවා ඒක එක ඇල්ලක් විතරයි. නයිගරා කිව්වා, ඒන්ජල් කිව්වා. මේ වගේ දියල්ලට අපි විශේෂ සුවිශේෂ නම් දීලා තියෙනවා. මෙන්න මේ වගේ නාම පදවලට අපි කියනවා proper nouns කියලා. ඒකට ඒ වගේ ඒ නම පාවිච්චි කරන්නේ භාවිතා කරන්නේ ඒ අදාළ පුද්ගලයා සඳහා පමණයි. අදාළ දේ සඳහා පමණයි. අදාළ ස්ථානය සඳහා පමණයි. ඒක සුවිශේෂී නම. ඉතින් ඒ නිසා මේක අපිට හඳුනා ගන්න පහසුයි තවත් එකක් තමයි මේක අපි ලියන තැනක ඕනම තැනක ලියනකොට මතක තියාගන්න මුල් ලකුර කැපිටල් ලියන්න මතක තියාගන්න ඕන. මුල් ලකුර කැපිටල් ලකුරෙන් තියෙනවා මේ හැම එකේම ඕනම තැනක අපි ලියනවා නම් ඒක විශේෂ ලක්ෂණයක් මේ කියන්නේ මේ. ඒ ප්‍රොපර් නෝම් ගැන අපි කතා කරා. කොමන් නම්ස් කියලා කියන්නේ පොදුවේ භාවිත කරන නාම පද. ඒක පොදුවේ භාවිත කරනවා. උදාහරණයක් විදිහට කසුන්. මේ කසුන් කියලා කියන නම කසුන් විතරයි පාවිච්චි කරන්නේ. හැබැයි බෝයි කියන පදේ බෝයි කියන පදේ කසුන්ට පාවිච්චි කරනවා, නිමේෂයට පාවිච්චි කරනවා, කමිටට පාවිච්චි කරනවා, සුවංගට පාවිච්චි කරනවා. ඕනම පිරිමි ළමයෙකුට බෝයි කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. ඒක පොදු පදයක්. මාතර කියන එක මාතර ටවුන් එකට විතරයි පාවිච්චි කරන්නේ. සිටි එකට විතරයි පාවිච්චි කරන්නේ. හැබැයි ටවුන් කියන සියලුම ටවුන් වලට අදාළයි. සියලුම සිටි වලට අදාළයි. ඒක පොදුවේ පාවිච්චි කරනවා. පොදුවේ පාවිච්චි කරනවා. ජනවාරි කිව්වොත් ජනවාරි මාසෙ විතරයි. හැබැයි මාර්ච් කිව්වොත් මාස 12ට මම කියන පාවිච්චි කරනවා. යොදා ගන්න ඕනේ. ෆ්‍රයිඩේ සිකුරාදාට විතරයි. හැබැයි ඩේ කියන්නේ සන්ඩේ, මන්ඩේ, ටියුස්ඩේ, වෙඩ්නස්ඩේ, තර්ස්ඩේ, ෆ්‍රයිඩේ මේ වගේ හැම එකෙම ඩේ කියවෙනවා. මේ ඩේ කියන්නේ ඩේ පොදු නිසා. දවස් 7කම පොදු නිසා තමයි ඩේ කියන්නේ. දුන්ගින කියන එක ගත්තාම දුන්ගින දෙයක් විතරයි විභාග කරන්නේ. ඒ වෝටර්ෆෝල් එක ගත්තාම ලෝකෙේ ඕනම වෝටර්ෆෝල් එකකට කතා. දැන් ඔයා ඉන්ටර්නෙට් එකේ තියෙනවා දැන් මේ වෙනකන් නිකන් Google කරලා බලන්න. වෝටර්ෆෝල් එක සර්ච් කරන්න. වෝටර්ෆෝල් එක සර්ච් කරලා ඔයාලට දකින්න ලැබෙන ලෝකෙේ සියලුම නියමයේ සම්බන්ධ වෙබ්සයිට් දකින්න. ඡායාරූප දකින්න. ඒක ආදාර ලින්ක්ස් දකින්න. වෝටර්ෆෝල්ස් කියනකොට ඒක තෝරන්න ඒ තරමටම සයිස් ප්‍රමාණය වෙබ් පිටු ප්‍රමාණය දකින්න. ඒක
කියලා සර්ච් කරොත් ලංකාවේ තියෙන දුමින කියන දියල්ල ගාවට ගෙනහිල්ලා වෙනවා. ඒන්ජල් කියලා ටයිප් කරොත් ඒන්ජල් දියල්ල විතරයි වෙන්නේ. නයගරා කියලා ටයිප් කරොත් නයගරා දියල්ල විතරයි වෙන්නේ. හැබැයි වෝටර්ෆෝල් කිව්වොත් මුළු ලෝකෙ තියෙන සියලුම වෝටර්ෆෝල් වලට කතා කරනවා. එහෙනම් මේක අඳුර ගන්න පහසුයි. කොමන් කියන්නේ පොදු. පොදුවේ භාවිතා කරන නිසා අපි වෙන කොමන් නවුන්ස් ප්‍රොපර් කියලා කියන්නේ සුවිශේෂී නාම. එයාලට විතරයි ඒක භාවිතා කරන්නේ. ඒ නිසා එයාලා අඳුර ගන්න පහසුයි. අපි මේක කොතන ලිව්වත් ලියනකොට කැපිටල් අපිට ලියන්න මතක තියාගන්න. ස්පෝකන් වලදී ඒක අදාළ නැහැ. කතා කරනකොට කැපිටල් සිම්පල් දෙයක් නැහැ. ඒක නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මොන මේ අතර විසාරට තේරෙන්නේ. තව ඕන තරම් නාමපද ගන්න. ගමතම බලන්න මේ පොඩවල් දෙකට දාලා බලන්න. ඊළඟට කලෙක්ටිව් නවුන්ස් වල කොටසක් තියෙනවා. කලෙක්ටිව් කියන්නේ සමූහයක්. රැසක් කියන්නේ රාශියක් කියන්නේ කලෙක්ෂන් එකක්. මේ සමූහයක් පිරිසක් රැසක් හඳුන්වන්න තමයි මේ පද භාවිත කරන්නේ. දැන් ඉතින් වන් ෆැමිලි කියවම තනියෙක් කෙනෙක් නෙමෙයි. පවුලක් පිරිසක් තියෙනවා. අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ මේක කුටුම්බයක්. ඒකටයක්. ඒතකොට ඒ නිසා මේකට කලෙක්ටිව් නවුන් එකක් කියන්නේ සමූහයක් තමයි එකකින් හැදෙන්නේ. එක්කෙනෙක් නෙමෙයි. ටීම් එකක් කියනවා. ශ්‍රී ලංකා ටීම් කියනවා. ශ්‍රී ලංකා ටීම් කියනවා. ශ්‍රී ලංකාවේ ටීම් එකේ තුල කණ්ඩායමේ තුල ගණනාවක් ඉන්නවා. ක්‍රිකට් ටීම් වෙනවා, වොලිබෝල් ටීම් වෙනවා, ෆුට්බෝල් ටීම් වෙනවා. ඒ ටීම් වල තුල ගණනාවක් ඉන්නවා. පිරිසක් ඉන්නවා. ගෲප් කියනවා කණ්ඩායම. ඒක ක්ලාසස් කියනවා මේකේ පිරිසක් පොඩි පිරිසක් තමයි ඒකේ සමාන. ගෲප් එක කියනවා සියලු කණ්ඩායම. එන් කියනවා ගැන්ස් කණ්ඩායම. මේ වගේ අතර බේනවා. කලෙක්ටිව් නවුන් සමූහයක් හෝ රැසක් හඳුන්වන පරිවිශේෂයක් තමයි. ඊළඟට බලන්න අපිට මැටීරියල් නවුන්ස් කියන තව කොටසක් තියෙනවා. අර නාම වල දෙන්න තව කොටක් අපි අයින් කරනවා මැටීරියල් නවුන්ස්. මැටීරියල් කියන්නේ ද්‍රව්‍යයක් කියනවා. මැටීරියල් නවුන්ස් ද්‍රව්‍ය නාම. ඒ ද්‍රව්‍ය හඳුන්වන්න තමයි මේ නාම වල අබ්බා කරන්නේ. යම් ද්‍රව්‍ය දේවල් හදන්න ජලය, සොයිල්, මස්, අයන්, යකඩ. මේ වගේ දේවල් තමයි ද්‍රව්‍ය වශයෙන් හඳුන්වනවා. ඊළඟ ඇබ්ස්ට්‍රැක්ට් නවුන්ස් තම සුවිශේෂ නාමපද විශේෂයක් තියෙනවා. භාවවාචී නාමපද කියලා කියනවා. මේකේ අනිත් නාමපද වලට වඩා වෙනස් ස්වරූපයක් තියෙනවා. ඒකට හේතුව තමයි මේක අපිට දකින්න බැහැ. ස්පර්ශ කරන්න බැහැ. ඒ වගේම මේ දිගක් නෑ, පළලක් නෑ, උසක් නෑ, බරක් නෑ. එහෙම නාමපද. ඒකට අපි ඇබ්ස්ට්‍රැක්ට් නවුන්ස් කියනවා. ඒකට මේවා නාමපද තමයි. පංචේන්ද්‍රයට හසු වෙන්නේ නැති එක තමයි තියෙන ප්‍රශ්නේ. දැන් අපි කලින් කිව්වේ හසු කියන ගත්තා. ඕයි කියන ෆැමිලි නැත්නම් මාතර තාවු මේ කියන නාමපද නිකන් කේවල කරනවා. මේවා අපිට තේරෙන්න දෙන්න හසු කරන්නේ. හසුගේ හැඩගුණ අපිට කියන්න පුළුවන්. යාගේ හැඩගුණ මේ වගේ නිචර උසක් නිචර බලන්න. ඒ වගේ අපිට පෙන්වන්න පුළුවන්. අසුනක් අල්ල බලන්නත් පුළුවන්. එතකොට එයා උසක් තියෙනවා. ඒ බරක් තියෙනවා. හැඩයක් තියෙනවා. පාටක් තියෙනවා. ඒ වගේ අපිට ගන්න පුළුවන්. මේ අන්තිමට මේ වගේ සෑන්කවත් තියෙනවා. මේ හැඩයක් තියෙනවා. පාටක් තියෙනවා. බරක් තියෙනවා. මේ වගේ මේ හැම දෙයක්ම පංචේන්ද්‍රයට හසු වෙනවා. අල්ලලා බලන්න පුළුවන්. ස්පර්ශ කරන්න පුළුවන්. හැබැයි මේවා අපිට එහෙම කරන්න බෑ. ඒ වුණත් මේක නාමපද තමයි. හම්ද කියන්නේ බඩගින්න කියන එක. බඩගින්න කියන එක නාමපදයක්. බඩගිනි කියන එක නෙමෙයි. බඩගිනි කිව්වොත් ඒක ඇඩ්ජෙක්ටිව් එකක්. බඩගිනි කියන එක නෙමෙයි. හංග්‍රි කියන එක නෙමෙයි. හංගර් කියන එක නෙමෙයි. ඒක නාමපදයක් නෙමෙයි. බඩගින්න කිව්වම ඒක අපිට අල්ලන්න බෑ. බඩගින්න කිව්වම අල්ලන්න බෑ. ස්පර්ශ කරන්න බෑ. බඩගිනි කියලා කිව්වම අපිට බඩ දත යනවා තමයි. නම් අපි අල්ලන්නේ මේ බඩගින්න නෙමෙයි අල්ලන්නේ. බඩ අල්ලනවා මිසක් අපි බඩගින්න අල්ලන්න බෑ. එහෙමනම් බඩගින්න අල්ලන්න පුළුවන් නම් අපිට අපි බඩගින්න අල්ලලා එළියට දානවා. මොකද මේ ඇතුළ කරන්නේ කියන්නේ. මේ අපි එහෙම කරන්නේ දිහාම නෑ. අංග කියන එක නාමපදයක් තමයි අල්ලන්නේ. ඒක ආදරය. දැන් මේක ක්‍රියාපදයක් විදිහට හැසිරෙනවා. ආදරය කරනවනම් කියනවා කියලා. ආදරයටත් කියනවා. ඒකම වචනයක් දැන් මේක අර්ථ දෙකකින් යෙදෙන වචනයක්. එහෙම වචන තියෙනවා. ආදරය පේනවා. ආදරය පාටක් තියෙනවා. ආදරය හැඩයක් තියෙනවා. නෑ. මේක කියන්න බෑ. යාගේ ආදරය. දැන්
අල්ලන එක නෙවෙයි වැරදිට වටහා ගන්න එපා. ආදරයට අල්ලන එක වෙනම කතාවක්. ආදරය අල්ලන එක වෙනම කතාවක්. ආදරය කියන්නේ අල්ලන්න පුළුවන් නම් අපි ආදරේ යන වෙලාවට එන වෙලාවට මේව අල්ලගන්න ඕනේ. ආදරේ අපි බෑරට යනකොට අපි අල්ලලා දාගන්නවා කොහෙද ඔයා යන්නේ කියලා. නේ? අපිට එන වෙලාවක් අපි දන්නේ නැහැ. ආදරේ අපි යන වෙලාවක් අපි දන්නේ. එහෙනම් මේවා නාමපද තමයි. හැබැයි පංචේන්ද්‍රයට හසු වෙන්නේ. සර්විස් සේවය ඒතේම බියුටි ලස්සන. එන්නේ කියපුවා ලස්සන කියන එක පේනවනේ. බියුටි කියන්නේ නවුන් එක. නාමපද. හැබැයි ඒක අපිට පේන්නේ නැහැ. තොරේම කියන්නේ යා ලස්සනයි යා ලස්සනයි ඒ අතරේ ලස්සන කෙනෙක් එක එක්කෙනාගේ හිතේ නැවෙන දෙයක් එක්කෙනෙකුට ලස්සන කෙනෙක් තව කෙනෙකුට ගැත වෙනවා එක්කෙනෙකුට ලස්සන දෙයක් තව කෙනෙකුට අවලස්සන වෙනවා එක එක්කෙනාගේ හිතේ නැවෙන දෙයක් එහෙනම් ලස්සන කියන එකත් එහෙම ඒක අපිට ස්පර්ශ කරන්න බෑ ලස්සන කියන්නේ දකින්න බෑ ඒවා අපි ඇබ්ස්ට්‍රැක්ට් නවුන් වලින් තමයි හඳුන්වන්නේ පවර්ටි දරිද්‍රතාව දුප්පත්කම ඒත් එහෙම අපි දුප්පත් මෙයා දුප්පත් කියලා මේ දුප්පත් කම කියන පදය මේක නාම පදයක් ඒ නාම පදේ ඒක අපිට අල්ලන්න බෑ දුප්පත්කම යම් නිර්මාණයට තියෙන බව ඇත්තම ඒ වුණාට අපි කියන්නේ ඒවා අපිට අල්ලන්න ස්පර්ශ කරන්න දකින්න ආර්ථක කරගන්න ඒක කරන්න බැරි දේවල් මෙන්න මේ කියන පොඩට වැඩෙනවා නමුත් මේ අයත් අපිට වාක්‍යයක කර්තෘ වශයෙන් යොදන්න පුළුවන් ඒතන තමයි අපිට වැදගත් වෙන්නේ මේ නාම පද දැන් වාක්‍යයක් තුළ කර්තෘ වශයෙන් යොදා ගැනීමේදී ඇති වෙන ගැටලු නිරාකරණය කරගන්න දැන් අපි වර්ග කරන්නේ. මේව වර්ගීකරණ අපිට අවශ්‍ය වෙන්නේ අන්න ඒ නිසා. අපි නිවැරදිව වාක්‍යයක් ලියනකොට නිවැරදිව වාක්‍යයක් කතා කරනකොට අපිට මේ අය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම එක ඉතාම වැදගත් වෙනවා. වාක්‍ය නිර්මාණය කියන්නේ නිවැරදි ඉංග්‍රීසි කතා කරන. ඒතකොට දැන් මේ කියන ප්‍රබෝධනම්යක් ගත්තා මේක එක වචනද බහුවචන. ප්‍රබෝධනම්යක් ගත්තා මේක එක වචනද බහුවචන. collective nouns කියන්නේ singular form එකේදී plural form එකේදී ඒක මොකද අපි ඉංග්‍රීසි වාක්‍යයක් නිර්මාණය කරනකොට කර්තෘ ගන්න ක්‍රියාව තියෙනවා කියලා නියමයක් subject verb agreement කියලා නියමයක් subject එකට අනුව verb එක agree වෙනවා ඒ කර්තෘ ගන්න ක්‍රියාව එක දුන්නේ නැත්නම් ඒ වාක්‍ය වැරදියි එහෙනම් මේ කර්තෘ වශයෙන් වෙන පද නෙමෙයි නාම විශේෂයෙන්ම මේ නාම පද තමයි කර්තෘ වශයෙන් යෙදෙන්නේ එයාට මේ අවබෝධයක් අපිට නැතුව වාක්‍ය නිර්මාණය කරන්න අන්නේ අවබෝධ කරගන්න පාඩම් කරා එමනම් මම හිතන්නේ අද පාඩමේ වල පැහැදිලි ඇති ඉංග්‍රීසි භාෂාව තුළ අතිවිශාල වචන ප්‍රමාණයක් තියෙනවා මේ තියෙන වචන වලින් නාමපද කියන්නේ එක්තරා ගොඩක් ඒ විශාල ගොඩක් මේකෙන් තවත් වැඩි වෙනවා භාෂාව ඉස්සරහට යන්න මේවා භාෂාවන් වර්ධනය වෙනවා සංවර්ධනය වෙනවා අද තියෙන නාමපද ප්‍රමාණය නෙමෙයි ඊළඟ අවුරුදු වෙනකොට නාමපද තවත් වැඩි වෙනවා හැබැයි මොනවා වුණත් මේ නාමපද වල මෙන්න මේ වර්ගීකරණය යන්නේ මොකද තියාගන්න තව වර්ගීකරණයක් තියෙන නාමපද වල මේක විතරක් නෙමෙයි මේක වර්ගීකරණය මේ වර්ගීකරණයේදී අපි classification of nouns කියන වර්ගීකරණය අරගෙන අපිට කොටව පහකට දාන්න පුළුවන් මේ නාමපද ඒ මොනවද proper nouns common nouns collective nouns material nouns සහ abstract nouns කියලා right එමනම් මොකද අද මම පැහැදිලි කරන්නේ නාම පදවල තවත් වර්ගීකරණයක් පිළිබඳව. හොඳයි ඉදිරි පාඩමේදී අපි බලමු තවත් මේ වගේ වැදගත් කරුණු ඉදිරි මගේ YouTube පාඩමවලදී ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ සම්බන්ධව සිටින යාළුවන්ට මේවා ෂෙයා කරන්න දැනගන්න ඉංග්‍රීසි වලට කියලා දෙන්න. ඉතින් මේ පාඩමේදී අඳටත් උඩින් පියාඹන්න